අපි හැමෝම සින්දු අහන්න ආසයි. ඒ වගේම අපි ගොඩක් සයිට් වලට ගියාම ඒ වගේ සින්දු තියෙන සයිට් තියෙනවා. අපිට ක්ලික් කරපුවාම සින්දු අහන්න පුළුවන්. අපි හිතමු මම සින්දු කම්පෝස් කරන කෙනෙක්. ඒතර මම සයිට් එකක් හදන්න පුළුවන්. මම කම්පෝස් කරපු සින්දු මගේ සයිට් එකට එන අයට අහන්න. ඉතින් ඒ වගේම අපි හිතුවොත් මම පොඩ්කාස්ට් කරන්න කැමති කෙනෙක් කියලා. ඒතකොට මගේ පොඩ්කාස්ට් එක වීක්ලි පොඩ්කාස්ට් එකක් විදිහට අපේ සයිට් එකට දාන්න පුළුවන්. ඒ වගේ පොදුවේ කියනවා නම් ඔඩියෝ ක්ලිප් එකක් මට පුළුවන් සයිට් එකට ඇඩ් කරන්න. ඉතින් අද වීඩියෝ එකේ මම කතා කරන්න යන්නේ කොහොමද මේ වගේ ඔඩියෝ ක්ලිප් එකක් ඇඩ් කරගන්න කියලා. මම පොඩි උදාහරණයක් කියන්නම්. මම මේ සින්දු දෙකක් මෙතන තියෙනවා. මම මේක ප්ලේ කරන්නම්. ඉතින් මේ වගේ සින්දු කොහොමද ඇඩ් කරන්නේ? ඒ ගැන තමයි අද අපි HTML series එකේ HTML audio ගැන කතා කරන්න යන්නේ. ඉතින් මාර ඉන්ටරෙස්ටිං ටොපික් එකක් අද අපි කතා කරන්න යන්නේ. එහෙනම් අපි කෙලින්ම යමු වීඩියෝ එකට. අයිබන් මගේ ෆ්‍රන්ට්-එන්ඩ් යාළුවෝ හැමෝටම ඔබ මේක තුල අසිරින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ කොහොමද audio clip එකක් අපි අපේ web page එකට දාගන්න කියලා. හරි. එහෙනම් අපි කෙලින්ම යමු demo එකට. මගේ මේ folder එකේ තියෙනවා mp3 file දෙකක්. ඊට පස්සේ මම මේ HTML page එකේ තමයි මම වැඩ කරන්නේ. මේ HTML එක තියෙනවා මෙතන mp3 ෆයිල් දෙකක් තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට mp3 ෆයිල්ස් ඇඩ් කරන්න පුළුවන් පේජ් එකට එහෙමත් නැත්නම් wave format එක WAV කියන format එකේ audio clip එකක් උනත් දාන්න පුළුවන්. හරිද? එහෙනම් අපි හිතමු මං ගාව දැන් තියෙනවා mp3 ෆයිල් දෙකක්. මම පළවෙනි mp3 එක මම ගන්නම් මගේ HTML page එකට. මම මේකට right click කරලා rename කරලා මම මේ නම copy කරගන්නවා. එහෙනම් මම මේක මෙතනින් close කරලා මම ඒක add කරන්නේ මගේ page එකට audio කියන tag එකකින්. audio කියන tag එක පාවිච්චි කරලා src එකේ මම දෙනවා ඒ පාත් එක. දැන් පාත් එක කියන්නේ ඒ එකම same level නිසා මම මේ නම දාලා .mp3 කියලා දානවා. ඊට පස්සේ මම මේක save කරපුවාම මට මෙතනට එකපාර පේන්නේ නැහැ මේ අදාළ audio clip එක. මම ඒ නිසා මම controls කියලා දානවා. controls කියලා දාපු ගාම ඔයගලන්ට පේනවා HTML audio පාවිච්චි කරලා මෙන්න මේ audio clip එක වගේ මෙතන පේනුම් කරනවා. මම මේ play button එක එබුවොත් මට සින්දුව ඇහෙන්න පටන් ගයි. එහෙනම් මම play button එක ඔබන්නම්. අන්න ඒ වගේ. ඉතින් තව මොනවද අපිට මේක කරන්න පුළුවන්? මේ controls කියන්නේ මේ play button මේ ඔක්කොම. තව අපිට පාවිච්චි කරන්න පුළුවන් මේකටම auto play කියලා එකක්. auto play කිව්ව ගාම මේක නිකම්ම play වෙනවා. හරිද? දැන් මම මේක save කරපු ගාම මේක play වෙයි. ඒ කියන්නේ මේක මට click කරන්න ඕනේ නැහැ. site එක load වෙච්ච ගාම මේක play වෙනවා. ඒ තමයි auto play. මම මේක මකන්නම්. අනිත් එක තමයි muted කියලා දැම්මොත්. mute කරනවා කියන එක තමයි කියන්නේ. මම මේක save කරපු ගාම ඔයගලන්ට පේනවා මෙතන කතිර මාක්කයක් තියෙනවා. මේක කතිරයකින් වහලා. ඉතින් මම මේක click කරොත් මේක සින්දු ඇහෙන්නේ නැහැ. මේක play වෙනවා background එකේ. හැබැයි මේක අපිට ඇහෙන්නේ නැහැ. මොකද මේක mute කරලා තියෙන්නේ. මම මේක අහන්න ඕන නම් මෙතනින් වැඩි කර ගන්න ඕන volume එක. අන්න ඒ වගේ. ඉතින් controls, auto play, muted කියලා දේවල් අපිට use කරන්න පුළුවන්. දැන් අපි හිතුවොත් අපිට mp3 ෆයිල් එක අපේ මේ browser එකේ වැඩ කරේ නැහැ කියලා. ඒ වෙලාවට අපි ගොඩක් වෙලාවට අපි මේක කරන්නේ මේක මෙතනින් cut කරලා ගොඩක් වෙලාවට අපේ latest browsers වල මේක වැඩ කරනවා. නමුත් අපි කෝකටත් කියලා අපි source attribute එකේ තමයි මේ දේවල් ටික දාන්නේ. ඒකේ අපි දානවා src කියලා අර ලියපු එකම මම මෙතනට දාන්නම්. හරිද? දැන් මම මේක play කරොත් muted කියන එක අයින් කරන්නම්. හරි. දැන් මම මේක play කරනවා. අන්න ඒ වගේ. හරි. දැන් අපි හිතමු අපේ client කෙනෙක් කියනවා මේ mp3 ෆයිල් එක එයාගේ open වෙන්නේ නැහැ. ගොඩක් දුරට මේක හේතුව වෙන්න පුළුවන්. එයා ගොඩාක් older browser එකක් තමයි use කරන්නේ. ඒ වගේ වෙලාවට අපිට කරන්න පුළුවන් මෙන්න මේ mp3 ෆයිල් එක අපිට convert කරගන්න WAV කියන ෆෝමැට් එකේ මේ විදිහට WAV. එතකොට ඒ ෆෝමැට් එක අනිවාර්යයෙන්ම
ඒගොල්ලන්ගේ බ්‍රවුසර් එකෙත් වැඩ කරනවා. ඉතින් ඒ වගේ වෙලාවට අපිට මේ audio tag එක HTML audio tag එකේ අපිට අවස්ථාවක් දෙනවා source attribute එකෙන් අපිට එක්ක MP3 එකක් එහෙම නැත්නම් WAV කියන ෆයිල් ෆෝමැට් වලින් මේ ක්ලිප් එක ප්ලේ කරව ගන්න. ඉතින් දැන් මම මේක ප්ලේ කරාම මට සින්දුව ඇහෙයි MP3 එකෙන්. මොකද දැන් මේක MP3 කොහොමද සපෝට් නිසා. අන්න ඒ වගේ. හරි. එතකොට ඊළඟට audio tag එක. මේ audio tag එකෙන් දෙන තව දෙයක් තමයි හදිසියේදීවත් මෙන්න මේ දෙකම වැඩ කරේ නැත්නම් error message එකක් දෙන්න කියලා. එතකොට මම නිකන් දෙන්නම් music file is not working වගේ දාන්නම්. එතකොට මේ text එක පෙන්නනවා. ඉතින් මේක තමයි සම්පූර්ණයෙන්ම audio tag එක. මේකට controls අපි දානවා. මේක මේ විදිහට play button එකයි මේවයි එන්න. ඊළඟට මට mute කරන්න ඕන නම් initially මේක muted කියලා දෙන්න පුළුවන්. එතකොට මේක mute වෙලා තමයි එන්නේ. දැන් ඔයගලන්ට මේක පේනවා mute වෙලා තියෙනවා. ඊට පස්සේ loop වෙන්න ඕනේ නම් මේක දිගටම play වෙවි යන්න ඕන නම් loop කියලා අපිට දාන්න පුළුවන්. ඔන්න ඔය ටික තමයි අපිට මේ audio කියන tag එකේ පාවිච්චි කරන්න පුළුවන් ඔක්කොම elements ටික. හරි. මම තවත් audio එකක් දාන්නම්කෝ. එතකොට දෙකයි. හරිද? දෙවෙනි එක මම දාන්නම් p tag එකක song 2 කියලා මම දාන්නම්. song 2. දෙවෙනි එකේ මම සින්දුව ගන්නම් මෙන්න මේක. copy කරලා මම මෙතනටත් ඒකම දෙන්නම්. ඒ වගේම මෙතනටත් ඒකම දෙන්නම්. හරි. මම මේක save කරා. දැන් මම මේක play කරන්නම්. හරි. ඉතින් සින්දු දෙකම ප්ලේ වෙනවා. මේ song 1 එක මේ පළවෙනි එක muted වෙලා තියෙන්නේ. ඒක මම අයින් කරන්නම් දෙකෙන්ම. හරි. දැන් ඔයගලන්ට පේනවා මේ සින්දු දෙකම මෙතන ලස්සන්ට පෙන්눔 කරනවා. හරි. ඉතින් මේක තමයි HTML audio tag එක. අපි කොහොමද සින්දු එහෙම නැත්නම් පොඩ්කාස්ට් එකක් දාන්නේ අපේ සයිට් එකට. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ට සයිට් එකක් හදලා ඕගොල්ලෝ මොන හරි දෙයක් එක්ස්ප්ලেইন කරනවා නම් සයිට් එකේ ඕගොල්ලන්ට පුළුවන් මේ වගේ සිම්පල් ක්ලිප් එකක් දාන්න. එතකොට යූසර්ට ඕනේ හැම ටෙක්ස්ට් එකම රීඩ් කරන්න. මෙන්න මේ වගේ පොඩ්ඩක් අර ස්ටෙප්ස් ටික මේ වගේ මේ පොඩි ඔඩියෝ ක්ලිප් එකක දැම්ම නම් හරි මේක සින්දුවක්ම වෙන්න ඕනේ නැහැ. ඔය කටහඬක් හරි මෙතනට දෙන්න පුළුවන්. හරි. එකම දේ ඕගොල්ලෝ රෙකෝඩ් කරගන්න කටහඬ ඊට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ සයිට් එකේ මේකම දාන්න මේ විදිහට. මේ විදිහට දැම්මනම් ඕගොල්ලන්ට පුළුවන් සයිට් එකේ එන යූසර්ස්ලට ගොඩක් කන්ටෙන්ට් රීඩ් කරන්න නැතුව ඕගොල්ලන්ගේ මොන හරි ඔඩියෝ ක්ලිප් එකක් අහලා තේරුම් ගන්න. ඉතින් ඔය ටික තමයි එහෙනම් අද වීඩියෝ එකකින් අපිට කියන්න ඕනුනේ ඔඩියෝ ටැග් එක ගැන. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, channel එකට අලුත් නම් subscribe කරන්න. යාළුවෝ අතරේ හැමෝම එක්කම share කරගන්න වීඩියෝ එක. එහෙනම් හැමෝටම ජය වේවා. cheers අපි ගියා.